සමූහ තූර්ය වාදක කණ්ඩායමේ දේශාභිමානී ස්වරයෙන් ශ්‍රී ලංකා නාවික හමුදාව වෙත පිරිනමන ලද ජනාධිපති වර්ණ ධජ සහ විමාන ධජ සමගින් ගමන් ගන්නා මෙම ආචාර පෙළපාලියට අණ දෙන්නේ කමාන්ඩර් හේමන්ත පෙරේරා, ප්‍රධාන සරම උපදේශක පාලක ප්‍රධාන සුළු නිලධාරී අවිත් JAR Ananda. In today's parade, the national flag is carried by Lieutenant Commander Ranjit Bhushan along with President Carlos Ponce of the Navy, and the parade is commanded by Commander Hemant Pereira. නාවික හමුදා ආචාර පෙළපාලියේ පළමු අංශය නාවික හමුදා මූලස්ථානාංශය සඳහා සමූහ තූර්ය වාදක කණ්ඩායමේ දේශාභිමානී ස්වරයෙන් ශ්‍රී ලංකා නාවික හමුදාව වෙත පිරිනමන ලද ජනාධිපති වර්ණ ධජ සහ විමාන ධජ සමගින් ගමන් ගන්නා මෙම ආචාර පෙළපාලියට අණ දෙන්නේ කමාන්ඩර් හේමන්ත පෙරේරා, ප්‍රධාන සරම උපදේශක පාලක ප්‍රධාන සුළු නිලධාරී අවිත් JAR Ananda. In today's parade, the national flag is carried by Lieutenant Commander Ranjit Bhushan along with President Carlos Ponce of the Navy, and the parade is commanded by Commander Hemant Pereira. නාවික හමුදා ආචාර පෙළපාලියේ පළමු අංශය නාවික.